යසෝදරා දුප්පත් කුලයක ඉපදුනා. වැඩකාර දියාදින කෙල්ලන්ගේ අතර ඉන්නේ. ඒතකොට ඒ ගමේ ගෑනු ළමයි වතුර අදිනවා. සිටු මැදුරි වලට, රජ මැදුරු වලට බොලේ කාලයක් ගියා. මෙන්න මේ කෙල්ලන්ට බබාලා හම්බ වෙනවා. තාත්තලා නෑ. ඈත් එක්ක වැඩ කරපු ගමේ හැම කෙල්ලෙක්ම චරිතේ නසා ගන්න. මෙයා තනියෙන් මැරෙනකල් නැත්නම් විවාහ වෙනකල් මෙයාගේ ජීවිතේ චරිතේ නසා ගත්තේ නෑ. මුළු ගමක්ම නොමග යද්දී තනියෙන් රැකිලා හිටියා. අන්න යසෝදරා. ඕක තමයි වෙනස. වරදට යොමු වෙන ලඳුන් දහසක් මැද ඔබ කැමති නම් හොඳ ලඳක් වෙන්න, ඔබට තියෙන ශක්තිය, ඔබගේ ජීවිතේට පවර් එක ගන්ධ යසෝදරාවට වන්දනා කරනවා. ඈද වැඩට යද්දි පිට්ටුවක් ඉනේ ඒ දුප්පත් මිනිස්සු කන කෑම. ඒ කෙල්ලත් තමන්ගේ දවල් කෑමට තියෙන පිට්ටුවක් පසේ බුදුරජාණන් වහන්සේ නමකට පිදුවා. ඒ පිනෙන් චරිතේ රැකගත්ත පින් බලයට රන් රුවක් වගේ ඉපදුනා. එක පිට්ටුවක් පූජා කරපු පින් බලයට රජ බිසවක් වුණා. අත්හැරීම, කැපවීම පුංචි දෙයක් වුණාට විපාකයේ සුවිසල්.